ආශිර්වාද සියලු දෙනාටම මම අද අපි නොදන්න ලංකා ඉතිහාසයේ YouTube channel එකකින් ඔයගොල්ලන් අද සඳහන් කරන්න ආවේ කාර්මික විප්ලවයේ 6 වන කොටස. ඒකද මම කාර්මික විප්ලවයේ 6 වන කොටසෙන් අද පැහැදිලි කරන්න යන්නේ මේ කාර්මික විප්ලවය නිසා දේශපාලන ශ්‍රේෂ්ඨයේ සිදු වෙනස්කම් ගැන තමයි අද මම ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න ආවේ. ඒක ගැන සඳහන් කරනකොට කාර්මික විප්ලවය ව්‍යාප්ත වීම සමග ඒ කාලේ උපරිම ලාභ ලැබීමේ අරමුණු කරගෙන ධනය ආයෝජනය කළ හැකි, ඒ කියන්නේ කර්මාන්ත ශාලාවලට මුදල් ආයෝජනය කළ හැකි ධනපති පන්තියක් සහ ශ්‍රමය විකුණා ජීවත් වෙන්න නැත්නම් ශ්‍රමය විකුණා මුදල් උපයන නිර්ධන පන්තියක් බිහි වුණා. ඉතින් මේ දේශපාලන ශේෂ්ත්‍රයේ සිදු ප්‍රධාන වෙනස්කම තමයි මේ නිර්ධන පන්තියක් සහ ධනපති පන්තියක් බිහිවීම. ඒකේ විශේෂ කාරණයක්. ඉතින් මේ නමුත් මේ නිර්ධන පන්ති කියලා කියන්නේ ඉතාමත් දුක්ඛිත පන්තියක්. ඒ ගැන සඳහන් කරනකොට මේ කාලේ විශාල ධනපතියන් කර්මන්තශාලාවල් පිහිටුවාගෙන තිබුණා. ඉතින් එහි සේවය කළේ මේ නිර්ධන පන්තියේ සේවකින්. ඉතින් මොවුන් නිසාමත් පීඩාකාරී වාතාවරණයක් තමයි මොවුන් විසින් ගෙවුවේ. ඉතින් මොවුන් මේ ධනපති පන්තියේ මේ ශ්‍රමිකයන් ලබා විශාල ලාභ ලැබුවා කියලා තමයි සඳහන් වන්නේ. ඉතින් මේ අර ධනපති පන්ති විසින් නිර්ධන පන්තියකින් අයුතු ලෙස ප්‍රයෝජන ගැනීම සමග ඒ කියන්නේ විශාල වශයෙන් මේ ධනපති පන්ති ශ්‍රමිකයන්ගේ ශ්‍රමය විකුණා ලබන අධික ලාභය සමග මේ නිර්ධන පන්තිය සහ ශ්‍රමිකයන් අතර නිර්ධන පන්ති සහ ධනපති පන්ති අතර විශාල වශයෙන් ගැටුම්කාරී වාතාවරණයක් තිබුණේ. ඉතින් ඊට ප්‍රතිඵලයක් ලෙස විවිධ සංගම් බිහි වුණා, විවිධ පක්ෂ බිහි වුණා, විවිධ ගැටුම් බිහි වුණා. ඉතින් මේත් සමග මේ ලිබරල් වාදය සහ සමාජවාදී දර්ශන ඉතාම ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වෙන්නට වුණා. ඉතින් ඔයගොල්ලෝ දන්නවද මේ කාලේ සිට ඇඩම් ස්මිත් කියලා ආර්ථික විද්‍යාඥයෙක්. ඉතින් වර්තමානයේ ඇඩම් ස්මිත් කියලා කියන්නේ ආර්ථික විද්‍යාවේ පියා. ඉතින් මේ ආර්ථික විද්‍යාවේ පියාවන මේ ඇඩම් ස්මිත් සඳහන් කරනවා ඔහු විසින් ප්‍රකාශයට පත් කරනවා ධනයට හේතු විග්‍රහ කරමින් රාජ්‍ය නිර්බාධවාදී කියන සංකල්පය ඔහු විසින් ඉදිරිපත් කරනවා. ඉතින් මේ රාජ්‍ය නිර්බාධවාදී කියන සංකල්පයෙන් පැහැදිලි වන්නේ ඒ කාලේ රටේ ආර්ථික කටයුතු වලට පෞද්ගලික අංශයේ මැදිහත් වීම වැඩි කළ යුතු බවත් රජයේ මැදිහත් වීම අඩු කළ යුතු බවත් තමයි ඔහු සඳහන් කරන්නේ. ඉතින් ඒ කියන්නේ ඉතින් මේ ආකාරයට තමයි රාජ්‍ය නිර්බදවාදී අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ ඇඩම් ස්මිත් කියන පුද්ගලයා තනි කරම මේ නිර්ධන පන්තිනුන් තමයි කැප වෙලා සිටියේ. ඉතින් මේ නිර්ධන පන්ති කියලා කියන්නේ ඉතාමත් දුක්ඛිත පන්තියක්. ඉතින් මේ ධනපති පන්තිය විසින් මේ නිර්ධන පන්තියකින් අසීමිත ලෙස ශ්‍රමය විකුණමින් ලාභ ලැබුවා කියලා තමයි අපිට සඳහන් කරන්න පුළුවන්. ඒ කියන්නේ සඳහන් කරන්නේ මේ කාලේ තවත් දේශපාලන ශ්‍රේෂ්ඨ සිදු වෙනස්කමක් තමයි මේ කාලේ යුරෝපා රටවල් යුරෝපා රටවල අවශ්‍ය වෙලා තිබුණා මේ තනිකරම යුරෝපා රටවල තමයි කාර්මිකයන් ව්‍යාප්ත වෙලා තිබුණේ. මේ සමග මේ යුරෝපා රටවල් වලට අවශ්‍ය වෙලා තිබුණා මේ අමුද්‍රව්‍ය අඩු මිලට ලබාගෙන නිෂ්පාදිත වැඩි මිලට මේ තමයි යටත් විජිත වලට සහ යුරෝපා රටවල් වලට අවලිවි කරන්න. ඉතින් මේ සමග මේ යුරෝපා රටවල් තමයි යටත් විජිත වලට තම දේශපාලන ආධිපත්‍ය පතුරු වීමට ඔවුන් සූදානම් වෙලා සිටියා. ඉතින් පසු කාලීන 1850 වර්ෂයෙන් පසුව මේ ඔවුන් විසින් තමයි යටත් විජිත වලට පැතුරු මේ අධිරාජ්‍යවාදයේ නව අධිරාජ්‍යවාදී කියලා තමයි අපි පසු කාලීනව හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට මොවුන් නිෂ්පාදිත වැඩි මිලට විකිණීමට තමයි මොවුන් සූදානම් වෙලා සිටියේ යටත් විජිත වලට. ඉතින් මොවුන් ඒ නිසා මේ යුරෝපා රටවල් සෑම යුරෝපා රටවල් පාහේම මේ තමයි යටත් විජිත තමයි චීන යටත් විජිත වලට වඩා වැඩි යටත් විජිත ප්‍රමාණයක් ඔවුන් විසින් යටත් කර ගැනීමට තමයි ඔවුන් විසින් සැලසුම් කරගෙන සිටියේ. ඊට පිළියමල් ලෙස පසු කාලීනව පළමු ලෝක යුද්ධ බව ආරම්භ වුණේ මෙන්න මේ හේතුව නිසා. ඒ හේතුව තමයි මේ යුරෝපා රටවල් තවත් යටත් විජිත ලබාගෙන තම රට පුළුල් කර ගැනීමට තමයි ඔවුන් සූදානම් වෙලා සිටියේ. ඉතින් මේ සෑම යුරෝපා රටක්ම යටත් විජිත තරඟයක නිරත වෙලා සිටියා. ඉතින් මේට ප්‍රතිඵලය ලෙස තමයි පළවන ලෝක යුද්ධ ආරම්භ වීමට හේතුව ලෙස අපිට සලකන්න පුළුවන්. ඉතින් මේ මම අර දේශපාලන ශ්‍රේෂ්ඨයේ සිදු වෙනස්කම් ගැන සාරාංශ කරොත් නිර්ධන පන්තියක් සහ ධනපති පන්තියක් ඒ කාලේ බිහි වුණා. ඒ සමගම මේ ධනපති පන්තිය සහ නිර්ධන පන්තිය අතර තමත් ගැටුම්කාරී වාතාවරණයක් තමයි තිබුණේ. ඊට ප්‍රතිඵල ලෙස සංගම් වැඩ වර්ජන සහ ගැටුම්කාරී වාතාවරණ කියන්නේ ප්‍රතිඵල ලෙස ලැබුණා. ඊට පස්සේ ඇඩම් ස්මිත් කියලා පුද්ගලයෙක් රාජ්‍ය නිර්බාධවාදී කියන සංකල්ප ඉදිරිපත් කරා. ඉතින් මේ රාජ්‍ය නිර්බාධවාදී කියලා කියන්නේ රටේ ආර්ථික කටයුතු වලට පෞද්ගලික අංශ වැඩි වශයෙන් මැදිහත් වීම සහ රාජ්‍ය අංශය අඩු වශයෙන් මැදිහත් වීම. ඊට පසුව මේ යුරෝපා රටවල් යුරෝපා රටවල් අමුද්‍රව්‍ය අඩු මිලටගෙන නිෂ්පාදිත වැඩි මිලට විකිණීමට උන් සූදානම් වෙලා සිටියා. ඊට පසුව තම දේශපාලන ආධිපත්‍ය යටත් විජිත වලට ව්‍යාප්ත කිරීම. ඊට පසුව තවත් යටත් විජිත
තම රටට තියෙන යටත් විජිත ප්‍රමාණයට වඩා තවත් යටත් විජිත ලබාගෙන තම රටට කුළුණු කිරීම සහ නිෂ්පාදිත වැඩිමිලට විකිණීම. ඉතින් ඊට ප්‍රතිඵලයෙන් ලෙස තමයි පළවෙනි ලෝක යුද්ධය ආරම්භ වුණේ. අද සමුගන්නවා මම ඔයගොල්ලන්ට පැහැදිලි කරේ දේශපාලන ශාස්ත්‍රයේ සිදු වෙනස්කම් ගැන. ඉතින් මම ඒ ගැන හරියට පැහැදිලි කරා. තාමත් ඔයගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ subscribe කරන්න. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ඉස්කෝලේ යාළුවන්ට share කරන්න. ඉතින් අනිවාර්යෙන් ප්‍රශ්න තියෙනවා නම් යටින් comment එකක් දාන්න. ඉතින් ස්තුතියි. Politics are a powerful and dynamic human creation, a truth most evident in revolutions around the world. A revolution, in a political sense, is a sudden and seismic shift from one form of government to another. While revolutions come in many forms, they often share 4 characteristics in varying degrees: dissident elites, mass frustration, shared motivation, and state crises. Altogether, these factors have ignited some of the most radical changes throughout history. Revolutions are often facilitated by a dissident elite. This particular group is comprised of people with wealth, power, or an education who are willing to challenge the existing administration. Elites played a critical role in the American Revolution, one of the earliest revolutions in modern history. American colonists under the rule of Great Britain won a war for their independence in 1783. Colonial elites like Thomas Jefferson, who would later become a United States president, fueled the revolt by contributing their resources toward reform. Frustration among the masses also plays a critical role in social upheavals. When a large percentage of a population feels grave discontent with their political, economic, and social institutions, they may revolt. Only a few years after the American Revolution, the people of France initiated their own revolt. Several factors, including economic difficulties and an antiquated feudal system that fueled social inequalities, all contributed to the dissent. Ultimately, French society permanently ousted their monarchy and replaced it with a republic. Another characteristic found in revolutions is a shared motivation. Shared motivations are what unify a large enough number of people, specifically from multiple classes and groups, to effectively rebel. These motivations helped the revolutions of Latin America in the early 19th century. Ruled by Spain and Portugal at the time, colonists from multiple Latin American classes and ethnicities were inspired by the Enlightenment. The intellectual movement challenged tradition, including traditional forms of governance, and ended up playing a role in the fight for colonists' independence in Latin America. Severe state crises also motivate revolutions. In particular, an administration's failure to meet the needs of its people make it vulnerable to insurgency. The revolutions of early 20th century Russia occurred because of the government's exceptional frailty. Its political, military, and economic systems had been virtually decimated by the state's defeats in World War I. The nation's power vacuum then led to revolts that replaced Russia's imperial state and created the world's first communist regime. Virtually all revolutions experience severe state crises, shared motivations, mass frustrations, and a dissident elite to some degree. While revolutions may involve different players, governments, and cultures, the characteristics they share help them transcend their differences and demonstrate the dynamism of human nature and politics.